සුබ දවසක්. On Depth Beauty channel එකෙන් ගෙන තවත් අලුත් වීඩියෝ එකකට ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා. අද මේ වීඩියෝ එකෙන් කතා කරන්න යන්නේ browser එක ඇතුලේ සිංහල type කරන්න තියෙන හොඳම tool එක ගැන. එහෙනම් වීඩියෝ එකට යමු. ඉතින් අපි මුලින්ම කරන්න ඕනේ Google Input Tool කියන extension එක අපේ web browser එකට එකතු කරගන්න ඕනේ. ඒකට අපි Chrome web store එකට ගිහිල්ලා Google Input Tool කියලා search කරගන්න ඕනේ. search කරගත්තට පස්සේ ඒක පළවෙනිම තියෙන extension එක අපි උඩ click කරගත්තට පස්සේ මේ විදිහේ interface එකට තමයි වැටෙන්නේ. interface එකට වැටෙනකොට පස්සේ මෙන්න මෙතන තියෙනවා get නැත්නම් add කියලා බටන් එකක් තියෙනවා. ඒක උඩ එකපාරක් click කරගන්න ඕනේ. click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහේ pop up එකක් වෙනවා. ඒකෙ මෙතන add extension කියන එක උඩ click කරගන්න. click කරගත්තට පස්සේ අපේ extension එක මෙතන download වෙන්න පටන් ගන්නවා. ඒක මේ විදිහට download වුණාට පස්සේ මෙතන වගේ extension icon එක උඩ click කරනවා. click කරගෙන අපි toolbar එකට add කරගන්න නිසා මේ showing toolbar කියන icon එක උඩ click කරගන්න. එතන මේ විදිහට අපේ toolbar එකට අපේ extension එක මේ විදිහට add වෙනවා. ඊට පස්සේ අපි යන්නේ මේ extension එක උඩ එකපාරක් click කරගන්නවා. ඊට පස්සේ extension option කියලා එකක් වෙනවා. ඒක උඩ click කරගන්නවා. click කරගත්තා පස්සේ අපි මේ විදිහේ interface එකකට තමයි වැටෙන්නේ. මේ interface එකේ ලෝක තියෙන විවිධ භාෂාවල් ගණනාවක් විදිහට අපිට පේනවා. දැන් මට ඕනේ සිංහල නිසා මම සිංහල කියන භාෂාව තෝරනවා. මේ විදිහට අපි සිංහල කියන භාෂාව තෝරනවා. ගාවට ආවට පස්සේ මේ සිංහල කියලා තියෙන පළවෙනි උඩ ක්ලික් කරලා මේ ඊතලයේ උඩ ක්ලික් කරනවා. ඒ විදිහට මේ උත්තර ඇඩ් වෙනවා. ඊට පස්සේ අපි කරන්න ඕනේ මෙන්න මෙතනදී මේක මේ පෝස්ට් කරගන්න. ඊපස්සේ මම ડોකියුමන්ට් එකක් උඩ ටයිප් කරගන්න ඕන අම්මා කියලා. අම්මා කියලා මම මෙතන ටයිප් කරගන්න. අම්මා කියලා ටයිප් කරාම මේක ඉංග්‍රීසි වලින් තමයි ටයිප් වුනේ. හැබැයි මට මේක ඕනේ සිංහලෙන්. ඒක නිසා මම මොකද කරන්නේ? මේ extension එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ අපි මෙතන add කරගත්ත සිංහල භාෂාව තියෙනවා. ඒක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ දැන් මම ආයෙත් type කරනවා අම්මා කියලා. අම්මා කියලා මෙතන type කරාට පස්සේ මේ විදිහට suggestion list එකක් වෙන්නනවා. pop up එකේ. ඒකේ මෙතන විවිධ වචන තියෙනවා. ඒකේ මම හරියටම අක්ෂර හරි වචනේ උඩ click කරලා වරක් end කරනවා. end කරාට පස්සේ මේ විදිහට අම්මා කියලා add වුණා. මම හිතනවා ඔයාලට කට්ටියට මේ වීඩියෝ එක වැදගත් වෙන්නේ නැති කියලා. අනිවාර්යෙන් මේ වීඩියෝ එක social media එකේ share කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පාලින් comment කරන්නත් අමතක කරන්න. සහ channel එක subscribe කරන්න, bell icon එක click කරන්න. එතකොට තමයි මේ වීඩියෝ එකක් upload කරපුව ගමන් ඔයාගේ ගාවට ගෙන්න ගන්න පුළුවන්. එහෙමනම් අපි ඊළඟ වීඩියෝ එකකින් හමු වෙමු.